බුදුහාම කිව්වේ අපේ බුදුහාමුදුරුවෝ ලෝකෙට පහළ වෙන්න කලින් ලෝකේ පහළ වෙලා වැඩවසපු බුදු කෙනෙක් තමයි කාශ්‍යප බුදුහාම. කාශ්‍යප බුදුහාමගේ දවසේ මිනිස්සේ ජීවත් වුණා පරමාවශ්‍ය විතරක් අවුරුදු 20000. කොච්චර කාලයක්ද නේද? අවුරුදු 20000ක් කියන්නේ. හොඳයිද නරකයිද එච්චර කාලයක් ඉන්න ලැබෙන්නේ? හොඳයි. හොඳ තමයි. කොහොමද ඇස් දෙක පේන්නේ නැතුව එච්චර කාලයක් ඉන්න වුණොත්? කන් දෙක ඇහෙන්නේ නැතුව එච්චර කාලයක් ඉන්න වුණොත්? ඉන්න තැනක් නැතුව එච්චර කාලයක් ඉන්න වුණොත්? කන්න බොන්න හොයාගන්න අමාරුවෙන්ම එච්චර කාලයක් ඉන්න වුණොත්? අතපය කන්නාසාදී ඉන්ද්‍රයන් නිසි පරිදි පිහිටන් නැතුව ආබාධ සහිතව ඉපදලා එච්චර කාලයක් ඉන්න වුණොත්? හොඳයිද? ඉතින් තමයි අවුරුදු 100ක් ජීවත් වෙන්නේ නැති ඔයාලා සහ මම අවුරුදු 100ක් ඉන්නේ නැහැනේ අපි. බලන්නකො වර්ණ જાති කොච්චරද කියලා. 100ක් ඉන්නේ නැති. එතකොට අවුරුදු 20000ක් ඉන්න වුණොත් හිතාගන්න පුළුවන් නේද? අවුරුදු 20000ක් ඉන්න වුණොත් කොච්චර නම් අපහසුයි. මේ කාලේ හිටියා එක මිනිස්සෙක් අවුරුදු 20000ක් තිස්සේ දන් දුන්නා. හරිද? අවුරුදු 20000ක් තිස්සේ බණ ඇහුවා. දන් දුන්නා, බණ ඇහුවා. හොඳයිද නරකයිද? කොච්චර හොඳයිද? අපිට බෑ අවුරුදු 10ක් 15ක් ඒක කරන්න. අවුරුදු 20000ක් වුණාම කොච්චර වටිනවද? අවුරුදු 20000ක් තිස්සේ දන් දීලා අවුරුදු 20000ක් තිස්සේ බණහලා මේ මිනිසයා ජීන් උප්පත්තිය ලැබුවේ කොහෙද වෙන්නේ නැද්ද? ඉතර පින්කම් කරත් කෙනෙක් කොහෙ උපදීද? ආයේ කතා දෙකක් නැහැ. දෙව්ලොව උපදී. බුද්ධාංකුරයක් කිව්වේ බුදු කෙනෙක් ලෝකේ පහළ වෙලා උන්වහන්සේ පිරිනිවන් පාලා කාලයක් ගිහිල්ලා තව බුදු කෙනෙක් ලෝකේ පහළ වෙන තුරු ඒ කාල සීමාවට කියනවා මොන කාලයක් කියලාද? බුද්ධාංකුරයක්. බුද්ධාංකුරය ගියාගෙන් පස්සේ ගෞතම බුදුහාමුදුරුවන්ගේ දවසේ දඹදිව ඉපදුනා අර දෙව්ලෝකයේ මිනිස්සු. මෙයාගේ නම තමයි දානිය. මෙයාට හිටියා ගවයෝ විතර 27000. ගවය මොන කරන්නද ඉච්චා? දැන් අද මේ ව්‍යාපාරිකයන්ට ගොඩක් මිල මුදල් තිබුණාට ගොවිතැන්පත් කරන මිනිසුන්ට ගොඩක් මිල මුදල් තිබුණාට රැකී ආරක්ෂා කරන මිනිසුන්ට ගොඩක් මිල මුදල් තිබුණාට ඒ කාලේ ගොඩක් මිල මුදල් තිබුණේ කාටද? ගවයෝ ඉන්න අයට. ගව පාලනය තමයි. ඇයි හැම කුඹුරක්ම සීසන්න අද වගේ ටැක්ටර් තිබුණාද? නැහැ. මොන වගේද සීසන්නේ?
ගවයන්ගෙන් තමයි. එහෙනම් ගවයෝ කියන්නේ හම්බ කරන සම්පත්. ගවය 27යි. කිරියල දෙන්න හිටියා 27000. කිරියල දෙන්න. කිරි දොවන්න. පස්කෝ රසම හදන්න. බලන්නකෝ. කිරි දොවලම කියන්නේ කොච්චර ධනයක් උපයන්න ඇද්දනේ. කිරි දොවලම. වසු පැටව 27000. එතකොට ඔක්කොම කීයද? ඔක්කොම 81000. කොහොම මිනිස්සෙක් වෙන්න නැද්දනේ? මහා ධනවත් සිටුවරයෙක් වෙන්න ඕනේ නේද? මේ ඔක්කොම අයිති උනේ තමන්ටමයි මටමයි අයිති උනේ. තමන්ට අයිති උනේ. හරිද? තමන්ට තමයි අයිති උනේ. දැන් ඔයාලා හිතන්ද ගවයෝ පාලනය කරන කෙනාට කියන්න කවුරු කියලාද බලාගන්න කෙනාට? එයාට කියනවා අපි ගොපල්ලා කියලා. හැබැයි ගවයෝ අයිති කෙනාට කියනවා ගෝපක කියලා. අයිති කෙනාට කියන්නේ ගෝපක. මෙයා ගවයෝ අයිති කෙනා. එයාට නමක් පට බැඳුනා. මොකක්ද නම? ධනිය ගෝපක. නම තමයි ධනිය ගෝපක. ධනිය ගෝපක හරි කරුණාවන්ත මිනිසෙක්. බොහොම ආදරණීය කරුණාවන්තයි සෙනෙහබරයි. බොහොම කරුණාවන්ත කෙනෙක්. ධනිය කරුණාවන්ත බව නිසාම ධනියට ලැබුණා බිරිඳකුත් හම්බ වුණා. එයත් හරි කරුණාවන්තයි. ඇයට කිව්වා ගෝපිකා. ඇයට කිව්වා ගෝපිකා. දෙදෙනාටම හම්බ වුණා කාලයාගේ ඇවෑමෙන් දරුවෝ 14 දෙනෙක්. ගෑනු ළමයි 7යි, පිරිමි ළමයි 7යි. කොහොම පවුලක්ද නේ අම්මා? සාරවත් පවුලක්. පිරිමි 7 දෙනාම විවාහ කරලා දුන්නා. එතකොට ලේලිවරු හම්බ වුණා කීයක්ද? 7යි. දැන් දරුවෝ කී දෙනාද? දැන් ලේලි වුණා දරුවෙක් නෙනේ. ස්ත්‍රියක් කියලා කියන්නේ තව ගෙදරක හුරතලේට හැදිච්ච වැඩිච්ච කෙනෙක් නේ. ඒ හුරතලේට හැදිච්ච වැඩිච්ච කෙනා තව ගෙදරකට ගියාම කොහොමද වෙන්න ඕනේ? අර හිටපු ගෙදරට වඩා ඉන්න ගෙදර දුක තියෙන්න ඕනද සතුට තියෙන්න ඕනද? සතුට තියෙන්න ඕනේ. මේ ලෝකේ වඩා වැදගත් වෙන්නේ මිනිහෙක්ගේ ප්‍රීතිය සතුට නේ. අපි මේ හැම දෙයක් කරන්නේ මොනව කරන්නද? සතුට වෙන්න. සතුට වෙන්න. එනත් තව ගෙදරක හොරතලේට හැදිච්ච වැඩිච්ච ඒ ස්ත්‍රියට තමන්ගේ දුවට වගේම සලකන්න ඕනේ නැද්ද? සලකන්න ඕනේ. තමන්ගේ පුතාගේ බිරිඳට එයාත් මගේ දුව තමයි. මගේම දරුවා තමයි. ඒ විදිහටම සලකන්න බෑ. ධනිය ඒ විදිහටමයි සලකන්නේ. ලේලියක් කියලා කිසිදු වෙනසක් නැහැ. ඒ විදිහටම ආදරෙන් රැක බලා ගත්තා. ඒ විදිහට. දැන් දරුවෝම 21යි. මයම්මා පුළුවන් මේ ගොන්නු 80000කට විතර කෑම ගෙනෙල්ලා දෙන්න. දෙහි තමයි ගෙල්ලා දෙන්න බෑ. එහෙනම් ඒගොල්ලෝ අරන් යන්න ඕන තැනින් තැනට.
තනින් තැනට අරන් ගිහිල්ලා තමයි කන්න දෙන්නේ. මොකද නැත්තම් දැන් අපිට වගේ නෙමෙයිනේ ගොන්නු කිලෝ එකක් කාලා නවතිනවද? නෑනේ. ගොන්නු කියන්නේ හොඳට කනවනේ. නේද? කිලෝ කීයක් නම් කනවද? දවසක් කන අය නේ. කන ඉවරයක් නැහැ. දැන් ඔන්න ගොන්නු ටිකක් අරගෙන තනින් තැනට යනවා නිවාඩ නිදහස් කාලවලට තමන්ගේ සිටුමාලිගයට එනවා. මෙහෙම යන ගමන් දවසක මහී කියන ගන්තරට ගියා. මහී කියන ගන්තරට ගිහිල්ලා මේක හරි ලස්සන පැත්තක් වුණා. ලස්සන බලතක් වුණා. මහී ගන්තරේ. මහී ගන්තරේ දැන් අට්ටාලියම ගහලා ලස්සනට ඉන්න මාලිගාව වගේ හදලා ඒ ප්‍රදේශයේ තමයි දැන් ජීවත් වෙන්නේ. එදා සම්පූර්ණයෙන් අඳුරු කරලා අහස කළු වෙලා වැස්ස වගේ දවසක්. වැස්ස දවසක් නිසා කිව්වා බිරිඳට ඔයා අද සොඳුර වේලාසනින් යන්න. දැන් ඉතින් සොඳුර මොකද කරන්නේ? ගෝපිකානේ හරි ආදරෙන්නේ වේලාසනින් කිව්වා. ධනිය ගිය සඳුළු තලයට ගිහිල්ලා යහනවත් සැතපෙලා අහස දිහා බලාගෙන ඉන්නවා. හරි සතුටු දවසක් දැන්. අකුණු වදිනවා, එළිය වැටෙනවා, ආලෝකයේ නිවිදෙනවා, පුංචි දිය බිඳු වැටෙන්න වගේ ඔන්න මෙන්න තියෙනවා. පරිසරය පුදුම ලස්සනයි. වැස්ස කිට්ටුණා. එහෙමනේ. නේද? මේ දිහා බලාගෙන දැන් දරුවෝ ඔක්කොම වෙනම ධනිය දැන් උඩට වෙලා ඉන්නවා ඇඳට වෙලා ගෝපිකාට එන්න කියලා ඉන්න ගමන් ධනියට දැන් හරි සතුටුයි. දැන් අපි වුණත් කම්මැලිකමක් ඇති වුණා මොකද කරන්නේ? කර සින්දුවක් කියලා කවියක් කියලා එහෙමනේ ඉන්නේ නැද්ද? එහෙම ඉන්නවා අපි එහෙම තමයි. කවියක් කියලා සින්දුවක් කියලා අපි නිකන් ඉන්න ගමන් එහෙමයි. ධනියත් කියන්න ගත්තා. ආහාරේ උයා කිරි දොවලත් මඳුරේ කුටි වසාගිනි දල්වත් නිබඳේ අකුණු ගසා බවලාවනි වැපන්දුක නැත්තේ එයා කියනවා කෑම උයලා තින්නේ ගෝපිකා ඉවනේ කෑම උයලා තින්නේ කිරි දෝලා තින්නේ වැඩ ඉවරයි ආයි වැඩ නැහැ කුටිය වහලා තියෙන්නේ. ඒ කියන්නේ වෙන කෙනෙක් ඇතුළට එන්න බෑ. ගින්දර දල්වලා තියෙන්නේ. ගිනි දල්වලා තියෙන්නේ. එළිය තියනවා. ඕන තරම් අකුණු ගහලා වහින්න. වැස්සයි කියලා මට ප්‍රශ්නයක් නැහැ. දුකක් නැහැ. වහින වැස්ස ඇති වෙන්න වහින්ද මට දුකක් නැහැ. වහින්ද? දැන් මේ කියනකොට මේක ආගෙන හිටියා බුදුහාමුදුරුවෝ.
මහී ගන්තරේ ඉඳලා යොදුන් 700ක් ඈතින් හිටපු බුදුහාමුදුරුවන්ට ඇහුණ මේ වචන ටික. ඒ වෙලාවෙම දැක්කා හිට උදේ වෙනකොට මේ ගොන්නු ටිකයි මේ අට්ටාර කූඩාරම් ටිකයි මේ සියලු දේ මහා ගම් වතුරක් ගාලා මහී ගන්තරේ ගහගෙන යනවා. මහී ගන්තරේ ගහගෙන යනවා මේ ඔක්කොම. මොනව කරන්නද ඉතින්? දැන් එහෙම වෙන්න පුළුවන්ද? ඇයි වෙන්න බැරි? අපේ සතු සම්පත් අපට ඕනම වෙලාවක නැති වෙලා යන්න පුළුවන්. බැරිද? අපේ සම්පත් අපට ඕනෑම වෙලාවක් නැති වෙලා යන්න පුළුවන්. සියලු ධනෙ නැති වෙලා යන්න පුළුවන්. නැත්ද? සියලු ධනෙ. වල දකින්නතර පහුගිය කාලේ අරණායකෙම නේද? මිනිස් විතර වෙද්දි ගෙවල් දොර ඔක්කොම යට වෙලා පස් කඳු වලට යට වෙලා ගියේ. මියන්මාරේ එහෙම නේද? ස්වාමීන් වහන්සේලා පන්සල් පිටින් යට වෙලා ගියේ. ගම් වතුර වලට, නායම් වලට, නේද භූමිකම්පා වලට තමන් සතු සියලු ධනය නැති වෙලා යන්න පුළුවන්. සියලු ධනය. ඔයාලා හිතන්න බලන්න ඔයාලා සන්තකේ තියෙන දැන් තියෙන සම්පත්න සියල්ලම නැති වෙලා යන්න බැරිද? අපෝ පුළුවන්. ඔයාලා සන්තකේ දැනට තියෙන ඔය වස්තු උනත් සියල්ලම නැති වුණොත් සතුටුද දුකද? ඔච්චර දුකද නේ? මතක තියාගන්න අපේ වටිනාකම් නැති වෙලා යන්නේ බොහොම පුංචි වෙලාවයි. ගොඩනගාගත් ආත්මය නැති වෙලා යන්නේ බොහොම පුංචි වෙලාවයි. ගොඩනගාගත් සම්පත් නැති වෙලා යන්නේ බොහොම පුංචි වෙලාවයි. අපේ ජීවිතය අපි ඉතිරි කරගත්ත දේවල් සියල්ලම නැති වෙලා යන්නේ බොහොම පුංචි වෙලාවයි. නැති වෙන්න පුළුවන්. දැන් ඔයා කලින් දැනගෙන හිටියම දුක වැඩිද අඩුද? ඒක දුක අඩුයිනේ. ඒකට අපි දන්නවා මේවා නැති වෙලා යන්න පුළුවන්. ඒ නිසා තියෙන කාලේ අපි ඒවා පරිහරණය කරන්න ඕනේ. නේද? පරිහරණය කරන්න ඕනේ ඉතින්. දැන් මෙයා කිව්වා දැනගත්ත බුදුහාර දැනගත්තා හෙට උදේ වෙනකොට සියල්ල පුබ්බේච කත පුඤ්ඤතා පෙර කරන ලද පින් තියනවා. මොකද්ද පින? කාශ්‍යප බුදුන් දවසේ බණ ඇහුවා දන් දුන්නා. ඒ පින තියනවා. රහත් වෙන්නද භාග්‍ය සම්පන්න භාවයේ වාසනාව තියෙනවා. රහත් වෙන්නත් පුළුවන්. එහෙනම් මං දැන් පිහිට වෙන්න බුදුහාර එහෙමයි. ඒකයි බුදුහාර ආචාර්යයි කිව්වේ. බුදුහාමුදුරෝ යමෙකුට පිහිට වෙන්න ලැබුණේ බුදුහාමුදුරුවන්ට ඒ හැම වෙලාවකදීම බුදුහාමුදුරුවෝ පිහිට වුණා. පිහිට වුනේ නැද්ද? බුදුහාමුදුරුවෝ පිහිට නොවුන කෙනෙක් නෑනේ. පටාචාරට බුදුහාර පිහිට වුණා. කිසා ගෞතමියට බුදුහාමුදුරුවෝ පිහිට වුණා. අඟුලිමාලට බුදුහාර පිහිට වුණා. සුනීත සෝපාකට බුදුහාර පිහිට වුණා. බුදුහාමුදුරුවෝ පිහිට නොවුනි කාටද බලන්නනේ. කුලයක් බැලුවේ නෑ, වංශයක් බැලුවේ නෑ, ස්ත්‍රියක්ද පුරුෂයෙක්ද බැලුවේ නෑ, දුප්පත්ද පොසත්ද බැලුවේ නෑ. බුදුහාමුදුරුවන්ගේ පිහිටක් යමෙකුද ලබන්න පුළුවන් පින තියෙන්නේ කාටද? ඒ හැම කෙනාටම බුදුහාර පිහිට වුණා. ආශ්චර්යමයි බුදුහාමුදුරුවෝ. අදටද අපි
බුදුහාමුදුරුවෝ නිසාම තමයි මේ සෑම දෙයක්ම කරන්නේ නේ. බුදුහාම නිසා. බුදුහාමුදුරුවෝ මේ වෙලාවෙම වැඩියා. ඒ වෙලාවෙම ඉහළ ආකාශයෙන් වැඩලා දැන් ඇතුළට වෙලා තමයි ඉන්නේ. දනිය ඇඳට වෙලා. ඉන්න ගමන් කිව්වා ක්‍රෝධනසාමයි තෙරේ මං වැඩ ඉන්නේ විවර කරපු කුටිය තුලයි මං සැතපෙන්නේ ගිනි නිවලා බලන්න ඕනි අපිට මොනවා හරි නැති වෙලා නේද? දැන් මිනිස්සෙට ක්‍රෝධයක් එන්නේ මොනවා නිසාද? දෙකක් නිසා කාරණා. එකක් තමයි මං කැමති දේ මට නොලැබුණාම මට කේන්ති යනවා. මං කැමති දේ මට නොලැබුණාම. ඊළඟ එක තමයි මං අකමැති දේ මට ලැබුණාම. මං අකමැති දෙයක් මට ලැබුණම කේන්ති යනවා. මං කැමති දෙයක් මට නොලැබුණාම කේන්ති යනවා. දැන් මං කැමති දේවල් මට ලැබෙන්නේ මොන? එහෙම කොහෙද වෙන්නේ? මං කැමති දේවල් 100%ක්ම මට ලැබෙන්නේ එහෙම වෙන්නේ. මං අකමැති දේවලුත් මට ලැබෙනවා. දෙකම බාර ගන්න වෙන්නේ නැද්ද? දෙකම බාර ගන්න වෙනවා. නෑ මට ඕක එපා මේක විතරක් ඇති කියලා එහෙම ඉන්නද? එහෙම ඉන්න බෑ. එහෙම කොහෙද ඉන්නේ? එහෙම කරන්න බෑ. කැමති දේ අකමැති දේ දෙකම බාර ගන්න වෙනවා. හැබැයි අකමැති දෙයක් ලැබුණ කොහොම හරි ක්‍රෝධයක් ආව කොහොමද දැනගන්න? අර තිබෙනවා සූත්‍රය කෝධන සූත්‍රය. 7ක් වෙනවා. එකක් තමයි තරහකාරයෙන් දැක්ක ගම හිතනවා කිව්වා විරූපී වෙන්න ඕනේ දැක්ක ගම නේද? අර පේන්නද මූණේ හැටි ඔය මූණ විරූපී වෙනවා නම් කොච්චර ෂෝක්ද හොඳයිද විරූපීම වෙයන් කියන්නේ නැද්ද? බයිනෝට එහෙම තමයි බණින්නේ. කැත වෙයන් කියලා බණින්නේ ඔය නේද? අවලස්සන වෙයන් කියලා බණින්නේ ඔය රෝදේ. ඊළඟට යන තැන හරියන්න එපා. වරදින්න ඕනි. නේද? අර කියන්නේ ණය හරි කාපී කියලා. එන හරි ගහපී කියලා කියන්නේ. කියනෝ නේද? එන එකක් නෙවෙයි 7ක් ගහපී කියලා කියන්නේ. නිකන් නෙවෙයි වැස්ස නැති වෙලාවට. කියන්නේ නැද්ද? කියනවා. අයියේ. රෝදය. අබේමයි. ඊළඟට සත්පුරුෂයෙක් නම් ලැබෙන්න එපා. හොඳ මිනිහෙක් නම් ලැබෙන්න එපා. හොඳ දෙයක් නම් වෙන්න එපා. හොඳ කෙනෙක් නම් ඇසුරටවත් ලැබෙන්න එපා. තරහව. එදා මිනිස්සු කියන්නේ. ඊළඟට සතුරෝ ලැබේවා. මිතුරෝ අහිමි වෙලා සතුරෝ ලැබේවා. සතුරු වැඩි වෙන්න ඕනේ. යන තැන හතුරුම වැඩි වෙන්න ඕනේ. ක්‍රෝධය මරණින් මත්තේ අපායට යන්න ඕනේ. ක්‍රෝධය එහෙම නෙමෙයිද?
දැන් ඔයාලා ඔය එකක්වත් ප්‍රාර්ථනා කළා නැද්ද කවදාවත්? උත්තර තමයි දෙයි තමයි. කොච්චර නම් අපි ඔවා ප්‍රාර්ථනා කළා නැද්ද? ඒ කියන්නේ අපි ක්‍රෝධයෙන් බරිතයිද නැද්ද? අපි ළඟ ක්‍රෝධය තියෙනවා. ක්‍රෝධය තියෙනවා. ක්‍රෝධය නැති කෙනා හැම දෙයක්ම කියන්නේ කොහොම මෛත්‍රී සහගතව. දැන් බුදුහාම පැහැදිලි කළානේ චෝදනාවක් කරන්න ඕනේ කොහොමද? සත්‍යයෙන් තමයි චෝදනා කරන්න ඕනේ. අසත්‍යයෙන් එපයි කියලා කිව්වා. ඒ කියන්නේ තියෙන දේ විතරමයි. ඊට වඩා එපයි බලන්නකෝ පුංචි ළමයි පුංචි වරදක් කළොත් දඬුවමක් කොහොමද දෙන්නේ? මහා ලොකුවටනේ. එපයි කිව්වා එහෙම කරන්න. ඊළඟට මෛත්‍රියෙන් චෝදනා කරන්න ඕනි කිව්වා. ද්වේෂයෙන් එපයි කිව්වා, තරහෙන් එපයි කිව්වා. දැන් මොකද අපි චෝදනා කරන්නේ මූණ රැලිවසගෙන නේද? ඇස් ලොකු කරගෙන. ඒ කියන්නේ ද්වේෂයෙන්නේ. ද්වේෂයෙන් එපයි කිව්වා. මෛත්‍රිය කරන්න. ඊළඟට කිව්වා සුදුසු වෙලාවට කරන්න කියලා කිව්වා. නොසුදුසු වෙලාවට කරලා වැඩක් නැහැ. දැන් ඔයාලා හිතන්න කවුරු හරි කෙනෙක් මත්ද්‍රව්‍ය පාවිච්චි කරනවානේ මිනිස්සු නේද? අපි හිතමු බීලා ගෙදරට එනවා මිනිස්සේ. මිනිස්සේ ගෙදර මිනිස්සේ බීලා එනවා. කොහොමද එකට කඩා පැන්නොත් ආව ගමන් ගෙට කොට වෙන ගමම මොනව වේද? ගෙදර රණ්ඩුවක්ද සාමයක්ද? රණ්ඩුවක් නේ. ඒ වෙලාවට අපි කෑ ගහලා බැනලා හරියනවද? අපෝනේ. ඒ නුසුදුසු වෙලාවක්. සුදුසු වෙලාවක් එන්නේ නැද්ද? එනවා. ඒ ආවම චෝදනා කළාම ආන්න ගැටළු ප්‍රශ්න ඉවර වෙලා යනවා. ගැටළු ප්‍රශ්න ඉවර වෙලා යනවා. බලන්න මේ ධර්මයේ ජීවිතේට අපේ ජීවිතේ වර්ණවත් කරගන්න, උපවත් කරගන්න, ලස්සන කරගන්න බුදුහාම ලස්සනට දේශනා කරලා බුදුහාමගෙන මම ක්‍රෝධ නැසලා ඉන්නේ. මගේ ගාව ක්‍රෝධයක්, මං ගාව ක්‍රෝධයක් නැහැ. මංගව තරහක් නේ. හැබැයි මං වැඩ ඉන්නවා විවර කරපු කුටියක් තුල. ඔයා ඉන්නේ කොහෙද? කුටිය වහලානේ තියෙන්නේ. මගේ කුටිය මං විවර කරලා තියෙන්නේ. විවර කරපු කුටියක තමයි මං ඉන්නේ. ඔයා ගිනි දැල්වලා තියෙන්නේ නේද ආලෝකයෙන් කියලා. මම ගිනි නිවලා තියෙන්නේ. ඔයා ගිනි දැල්වලා මම ගිනි නිවලා. මම ගිනි නිවලායි තියෙන්නේ. මොන ගින්නද? රාගය නැමැති ගින්න. ද්වේෂය නැමැති ගින්න. මෝහය නැමැති ගින්න. නේද? මම මොනෝ කළාද? මම නිවලා. වැස්සට කැමති නම් වහින්න. වැස්සම කැමති නම් වහින්න. මට ප්‍රශ්නයක්ද? නෑ මට ප්‍රශ්නයක් නෑ. වැස්ස කැමති නම් වැස්සට කමක් නෑ. දන්නේ බැලුවා මෙච්චර ලස්සන කටහඬක්. මම මීට පෙර මෙච්චර ලස්සන කටහඬක් අහලා නෑ. බුදුහාරන් හඬ ලස්සනයිද? ඔව්. බින්දුතා ගුණයෙන් යුක්තයි. බුදුහාමුදුරුවන්ගේ මිහිරි වූ හඬ දෙසවනට වැටෙන සතාසීපාවා පවා එතනින් යන්නේ නෑ. එච්චර ලස්සන හඬක් බුදුහාමුදුරුවන්ට තියෙනවා. බුදුහාමුදුරුවන්ගේ හඬ ඇහෙන්න හරි ආසයි. බුදුහාරන් හඬට එමිති නේද? අර කිරිවවුලොත් බණ ඇහුවේ නේද? මාඩු ගෙම්බොත් බණ ඇහුවේ. බුදුහාරන් හඬටනේ. එච්චර ලස්සනයි හඬ. දනිය බැලුව මෙච්චර ලස්සන හඬක් මම මීට පෙර අහලත් නෑනේ. මෙච්චර ලස්සන හඬක් කොහෙන්ද ආවේ? බලන්න ඉපෑ හඬේ ලස්සන. ආයි අහන්න ඕනේ හඬ. ආයි
මොන කරන්න ඕනද? ඒ විදිහටම ප්‍රතිචාරයක් දක්වන්න ඕනි. නැත්තම් කොහෙද අහන්නේ? නේද? නැත්තම් අහන්න බෑ. ඒ විදිහටම ප්‍රතිචාරයක් දක්වන්න ඕනි. එතකොට තමයි ආපහු ඒ හඬ අහන්න ලැබෙන්නේ. නැත්තම් අහන්න ලැබෙන්නේ නැහැ. කිව්වා ලියුරෙන මැසි මඳුරු නැත මගේ කුටිය තුල වැටුණු ලාතන පඳුරු ගොන්නු කති දුටු සිටින වැහිදාරේ ගලන විට සතුට උතුරා ගලන වැස්ස දැන් වහිනු මැන දුකක් නෑ කුටිය තුල ලේවුරා බොන මැස්සෝ මధుරෝ ඔක්කොම මම දැන් පළවා හැරලා දුම් ගහලා තියෙන්නේ. දැන් ඔයාලා ඔය ගෙවල් වලට එහෙම ගහනවනේ කට්ට පොන්ජල්ලෙන් නේද? කඩවල වලට එහෙම ගහන්න මොනව කරන්නද? භූතයෝ කුම්භාණ්ඩයෝ පෙරේතයෝ ඉන්නවනම් නැති වෙන්න කියලා නේ. එතකොට ඔය මැස්සෝ මధుරෝ මොකද වෙන්නේ? ආවුන් ටිකක් යන්න යනවා. ධානි කිව්වා මගේ කුටියේ දැන් මැස්සෝ වඳුරෝ කවුරුත් නැහැ ඔක්කොම බලවා හැරලා දුම් ගහලා මං ඉන්නේ සතුටින් මේ සඳුරු තලයට වෙලා කවුරු වෙනකද ගෝපි කෑල්ලා ඉන්නේමයි කිව්වා. වැස්ස වහිනකොට ලා තනකොළ වලට සතුටුද? ඔච්චර සතුටුද නැහැ. හොඳයි නේ. බලන්නකෝ ඔය පොළොවට වැස්ස වැටුණාගෙන් පස්සේ ලා තනකොළ දලු දාලා තියෙන අපූර්වය. හරි ලස්සනයි. අපූර්වද තියෙනවා. ඒ තනකොළ එච්චර ලස්සනයි. පිනිබින්දු වැටෙනකොට පුදුම තරම් ලස්සනයි. ඒවා ගොන්නු කන්නේ සතුට සිටින්. නේද? ඔය කියන ගොයම් මණ්ඩියකට එහෙම ගොන්නු ටික දැම්මගෙන් පස්සේ නේද? දුව කන්නේ. ඇයි ඒ? සතුටේ කොයික කන්නද කියලා බල බල. පින්නත් එක්කලා හොඳට ගැවෙන්න ඇති. සතුටු සිටින් වෙන්නේ. වැස්ස දැන් වයින්ඩ් වැස්සයි කියලා මට දුකක් නෑ. දැන් මෙයා දන්නවද හෙට උදේට මේ ඔක්කොම නැති වෙනවයි කියලා? මෙයා දන්නේ. වැස්සයි කියලා කමක් නෑ. බුදුහාමුදුරුවෝ කියනවා මනාලෙස සකස් කළ පවුරු බැඳ නිමාවිය සැඩ පහර සිඳලමින් නිතර වී හමාර නැත කිසිත් පවුරකින් මට වැඩක් මින් මතුව වලාවනි කැමති නම් වහිනු මැන මාත්‍යවිල්ලා පවුරු බැඳලා ඉවරයි. පවුර බැඳලා ඉවරයි. පවුර දෙන්න මොනවාටද? ගඟකින් ඈතර වෙන්න. නේද? පවුර දෙන්නේ ගඟකින් ඈතර වෙන්න. මං පවුර බැඳලා ඉවරයි. සැඩ පහර සිඳලමින් ඈතර වෙලත් ඉවරයි. ඔයා මේ මැස්සු මඳුරුවන්ට දුම් ගන්නවා. මම මේ සැඩ පහරත් සිඳලලා ඈතර වෙලා ඉවරයි. ඈතර වෙලා ඉන්නේ මන් දැන් මට මේ පහුරෙන් ඇති වැඩකුත් නැහැ.
පහුරෙන් මට ඇති වැඩක් නැහැ. මට පක්කටයි පහුරක් දැන්. මට ඕනේ. මොකද්ද මේ පහුර? ආර්ය අෂ්ටාංගික මාර්ගය. මොකද්ද? සම්මා දිට්ඨි, සම්මා සංකප්ප, සම්මා වාචා, සම්මා කම්මන්ත, සම්මා ආජීව, සම්මා වායාම, සම්මා සති, සම්මා සමාධි. ආර්ය අෂ්ටාංගික මාර්ගය තමයි මගේ පහුර. අපෙත් පහුර මොකද්ද? ඒකම තමයි. ආයි වෙන එකක් නෙවෙයි. සම්මා දිට්ඨි නිවැරදිව දකින්න ඕනි කාදියාද? මන් දිහා. මගේ ළඟ තියෙන අඩුපාඩු මොනවද? සුබ දේවල් මොනවද? අසුබ දේවල් මොනවද? ඒව ඔක්කොම මන් දිහායි බලන්න ඕනි. මා ගැනයි බලන්න ඕනි. මා ගැනයි සොයන්න ඕනි. බලන්න කිව්වා. මට රුචි පරිදි ආර්ය අෂ්ටාංගික මාර්ගය සකස් කරගන්න ඕනි. නිවැරදිව ධර්මයට අනුව. දැන් ඇවිල්ලා මම ඒක පහුරෙන් ඈතර වෙලා ඉවරයි. දැන් මට පහුර වැඩක් තියනවද? නෑ නේ. ඈතර වුණාගෙන් පස්සේ පහුර පක්කට ඕක කර තියාගෙන යන්න ඕනේ නෑ නේ. ඈතර වෙලා මං ඉවරයි. දැන් ඕනතරම් වහින්න වැස්සයි කියලා මට ප්‍රශ්නයක් නෑ. මට කිසිදු ප්‍රශ්නයක් නෑ. වහින්න වැස්ස වහින්න කිව්වා. ඕනතරම් වහින්න කිව්වා. දැන් මෙයාට හරි සතුටුයි. මං එක කතාවක් කියනවා, උඩ ඉන්න කෙනා තව කතාවක් කියනවා. කියන්න ඕනේ බලන්න මට තියෙන දේවල්. හිතුවා. ආයි කිව්වා. ලෝල නැති ගෝපිකා කී කරුවේ මට එතා බොහෝ කල් සුරු කළ මට මනපයිතා නැත කිසිදු ඇරැත්නම් මගේ සොඳුරු ගෝපිකා වැස්ස දැන් වහිනු මැන සීතලයි මට ඉතා කිව්වා. ලෝල නැති ගෝපිකා මගේ ගෝපිකා ලොල් නෑ මොනාටවත්. දැන් කාන්තාව ලොල්ද? මාත්‍යෝ කොච්චර කණ්ඩ දුන්නත් මදිලු. කොච්චර අඳින්න දුන්නත් මදිලු. නේ? බලන්නකො ගෙදරකුණක් ඇඳුම් කීයක් තියෙනවද කියලා නේ? ගමනක් යන්න නෑ. එහෙම තමයි. ඒ තරම් ලොල්ලු. ලෝල නැති ගෝපිකා මගේ ගෝපිකා එහෙම ලොල් නෑ. එහෙම තමයි. සෙනෙහවන්ත බිරිඳක්, සෙනෙහවන්ත බිරිඳකට සෙනෙහවන්ත පුරුෂයෙක් ලැබුණොත් දෙදෙනාටම දෙදෙනා ලස්සනට දිවි ගෙවෙනවා. නේද? යුග ජීවිතය කියන ලස්සනට ගෙවන්න පුළුවන් ජීවිතයක්. හැබැයි ඒ ජීවිතයේ ධර්මයට අනුව ඒ පිළිබඳ දන්න කෙනෙක්ම වෙන්න ඕනේ. නේ? ඒ පිළිබඳ දැනුම තියෙන කෙනෙක්ම හිටියොත් ඒ පවුලත් සාර්ථක වෙනවා, සාරවත් වෙනවා, දුක කඳුලක් කනගාටුවක් ඇත්තේම නැහැ. හරි ලස්සන ජීවිතයක් ගෙවන්න පුළුවන්. ඒවා ලෝල නැති ගෝපිකා. කීකරුයි මට ඉතා මං කියන දේත් අහනවා. මං කියන දේ අහනවා. බොහෝ කාලයක් අය ඇසුරු කළා. ඒ නිසා මට මනාපයි. මට කැමතියි. ඇගේ වැරද්දක් නෑ හොයන්නවත්. දැන් කිව්වේ ස්ත්‍රියක් කියලා කියන්නේ කරඬුවේ දාලවත් රකින්න බැරි කෙනෙක් කියලා නේ. ඔබත් එහෙම තමයි කිව්වේ. දවසක් යකෙක් හිටියා. මේ යකා කල්පනා කළා මම මගේ බිරිඳ වෙන කිසිම පුරුෂයෙක්ට ස්පර්ශයක් වෙන්න දෙන්න තු මන් රකින්නවා. එහෙම කියලා හිතාගත්තා.
හිතාගෙන හැමදාම කරන්නේ කරඬුවක් අස්සට දාලා මේක ගිලිනවා. යන්න තැන යන්නේ ගිලලා බඩ ඇතුලේ දාගෙන. එළියට ගන්නේ නාන වෙලාවට විතරයි. නාන වෙලාවට එළියට ගත්තා, නෑවුවා, ලස්සන කළා, හැඩ කළා, ආපහු කරඬු ඇතුලට දාගත්තා, ගිල්ලා. දවසක් නාවලා යකා නානකන් උඩ තියලා යකා ගඟට බහලා නානවා. උඩින් යනවා සිද්ධ විද්‍යාධරේ. පෙම්බැන්දා ඒ වෙලාවෙම. පෙම්බැන්දලා සිද්ධ විද්‍යාධරේ ගත්තා ඉක්මනට කරඬු ඇතුළට. දැන් යකාට පේන්නේ කරඬු ඇතුළේ දාගත්තා වහගත්තා. යකා මොකද කළේ? නාලා කිලිවර වෙලා ගිලලා දැන් යන ගම ඍෂිවරයෙක්ට වන්දනා කරලා ගියා. ඍෂිවරයා ඇහුවා තුන්දෙනාත් එක්කලා කොහෙද මේ යන්නේ? තුන්දෙනාත් එක්කලා කොහෙද මේ යන්නේ? යකා මොකද කළේ? කල්පනා කළා මායි කුස ඇතුලේ ඉන්න බිරිඳයි නම් දෙන්නයි දෙන්නේ කරේ. තුන්දෙනෙක් කවුද මේ? ඇහුවා තුන්දෙනෙක් කවුද? අයියෝ ඒ කුස ඇතුලේ දෙන්නෙක් ඉන්නේ. අරන් බලනකොට අර සිද්ධ විද්‍යාධරයෙක් නේ. ඉක්මනට පැනලා ගියා. කරඬු ඇතුලේ දාලා රකින්න බැරි කිව්වා ඉන්ද්‍රියා. හැබැයි මගේ බිරිඳ එහෙම නෑ කිව්වා. බලන්නනේ. සැමියාගේ ආදරේ කොච්චරද කියලා. එහෙම තමයි. සෙනෙහවන්ත බිරිඳකට ස්වාමියා බෙහෙවින් ආදරේ. කියන දේ ආන කීකරු බිරිඳකට ස්වාමියා බෙහෙවින් ආදරේ. ආදරයේ සෙනෙහස පිරුණු කැදල්ල කිසිම දවසක දුකක් නම් දකින්න නෑ. සතුටෙන් පිරීලා ඉතිරිලා යනවා. සතුටෙන් පිරීලා ඉතිරිලා කිව්වා මට කීකරු කිව්වා. බුදුහාමුදුරුවෝ තාගෙන ඉඳලා භව දුකින් මිදුන සිත කීකරුය මට ඉතා බොහෝ කල් වැඩු නිසා දමනයයි මට ඉතා සිතී කිසිදු සම්නම් නොමදකිමි කිසිම දින වලාවනි කැමති නම් වහිනු මැන ඔයා කියනවා ගෝපිකා කීකරුයි කියලා. භව දුකින් මිදිච්ච හිත ඊට වඩා කීකරුයි. මට කීකරුයි කිව්වා භව දුකින් මිදලා තියෙන හිත. මොකද්ද මේ භව දුක කිව්වේ? මං සසරේ ආයි උපදින්නේ නේ. මං සසරේ ඉපදීම මන් නැති කරලා තියෙන්නේ මං ආයි උපදින්නේ සසරේ. භව දුකින් මිදිච්ච හිත මට කීකරුයි ගොඩක්. මට කීකරුයි. භව දුකින් මිදුණු සිත කීකරුයි. බොහෝ කල් වැඩු නිසා බොහෝ කාලයක් මම වැඩුවා භාවනා කළා. ඒ නිසා දමණය වෙලා තියෙන්නේ. දැන් අපේ හිත දමණය වෙලාද? මොන නේද? මොකක් හරි වෙලා බලන්න ඕන. නැද්ද? ඔව් පුංචි දෙයක් ඇති. පුංචි දෙයක් තිබුණොත් මදි නැද්ද? ඇති ඒකේ ගහගෙන රණ්ඩු වෙලා නේද? සම්පත් ඇති කරගෙන බලන්නකෝ කරන දේවල්. බුදු අපේ පුංචි දේවල් වලට තමන්ගේ ආත්ම තෘප්තිය වෙනුවෙන් මිනිස්සු කොච්චර දේවල් කරනවද බලන්න. ඒලා කියනවා කොටවනවා මිනිස්සු නැති කරන තණ්හාවක් නිසානේ. මගේ ආත්මය රැක ගන්න කියලා මම කරන දේවල් මං කරන જાති නේ. අනේ මේ අපි මේ මහ කාලයක් ඉන්න මිනිස්සු නෙවෙයිනේ. බොහොම පුංචි කාලයක් ජීවත් වෙන
පුංචි මිනිස්සු ටිකක් මේ විශ්වයේ කොච්චර දේවල් තියෙනවද අපිට ඒව වැඩක් නෑ විශ්වයේ තියෙන දේවල් අපිට අරන් යන්න නෙවෙයි ඉන්න කාලේ සතුටින් ජීවත් වෙන්න බෑ භව දුකින් මිදිච්ච හිතේ මට දාපට ඔයාට ඒ නිසා මගේ හිත කවදාවත් මට ගැටුම් ප්‍රශ්න ඇති කරන්නේ නෑ මේක හොඳයි දමනයයි ඊට පස්සේ කිව්වා හරියම්බ කරගත් මගේ දෙකින් යැපෙමි මාලෙසින් දරුවෝද ලෙඩ දුකින් තොර වෙති කිසිදු සත් නොමසමි පෙරවාගේ කිසි දිනක වලාවනි මං ජීවත් වෙන්නේ අනුන්ගෙන් නෙවෙයි මං හරියම්බ කරගත්ත දේවල් වලින් මං ජීවත් වෙන්නේ බලන්න අපි කියන්නේ අපිට එහෙම ඔව් ඔක්කොම මං හම්බ කරගත්ත දේවල් කියනවනේ නායි කියනවා මම මේ කාගෙන්වත් යැපෙන්නේ මගේ දරුවෝද ලෙඩ වෙන්නේ හරි නිරෝගී දරුවෝ මට ඉන්නේ කාගෙන්වත් දෝෂයක් මං අහන්නේ කාගෙන්වත් දෝෂයක් අහන්නේ කිසිම කෙනෙක් මට දෝෂයක් කියන්නේද නැහැ මම වගේම මගේ දරුවෝ නිරෝගී කැමති නම් ඔය වැස්ස වහින්න වැස්සට මට මොකෝ වහින්න එයා කියන වහින්න කියලා. දැන් ඊට උදේ වෙනකොට ඔක්කොම ටික සියල්ලම නැති වෙලා යනවා. බුදුහාමුදුරුවෝ කාගේවත් ළඟ මෙමා වැඩ කරන්නේ නොවේමි වැඩ රායිත කෙනෙක් ලෙස සැරිසරමි සියලු ලොව හම්බ කරන අවසෙ නැත කිසි දිනක වලානි කැමති නම් වහිනු මැන ඔයා කියන ඔයා හරි හම්බ කරගත්ත දේවල් තියෙනවා මං කාගේවත් ළඟ වැඩ කරන්නේ කාගේවත් ළඟ මං වැඩ කරන කෙනෙක් නෙවෙයි හරියම්ම කරගත්ත දේවල්ද මට නෑ මට මොනාවත් නෑ කිසි දෙයක් නෑ ඊළඟට මට හරියම්ම කරගන්න ඕනෙත් නෑ අවශ්‍ය නෑ වැස්ස වහිනවා නම් කැමති නම් වහින්න වැස්සයි කියලා මට පාඩු වෙන්නේද නෑ මට පාඩු වෙන්නේද නෑ තරුණ වස්සෝද වෙති ගැත් දරන දෙනුන් වෙති පට්ටි ගව යන් ඇතුළු වැඩුණ වස්සෝද වෙති චූටි ගව යන් ඇතුළු සම්පතක් මටම ඇති වලාවනි වැස්සද වහිනු මැන මට තියෙන සම්පත් කියනවා මට වස්සත් ඉන්නවා කිරි දෝන දෙනුනුත් ඉන්නවා
චූටි වස්සෝද ඉන්නවා. ඔක්කොම ගැට ගහලා තින්නේ. මුකුත් කරන්න බෑ. මුකුත් වෙන්නේ නෑ. ආරක්ෂිතව ඉන්නවා. හරේ වහින්න වැස්ස වහින්න මට මොකෝ වැස්සයි කියලා. වහින්න වැස්ස වහින්න. බුදුහාමුදුරුවෝ තරුණ වස්සෝදනත ගැම්දරන දෙනුන් නැත පට්ටි ගවයන් ඇතුළු වැඩුණු වස්සෝදනත චූටි ගවයන් ඇතුළු සම්පතක් මෙමට නැත වැස්සදෙන් කැමති නම් වහිනු මැන ඔයාට ඉන්නවා වස්සු මට නෑ ගැද්දරන දෙනුන්ද නෑ චූටි වස්සොත් නෑ කවුරුත් මට නෑ වහින වැස්ස වහින්න වැස්සයි කියලා මට දුකක් නෑ වහින වැස්ස වහින දැන් අහගෙන හිටියා දැන් ඉතින් මේ හඬ අහලා මූණ බලන්න නැතුව ඉන්න බෑ බලන්න ඕනේ කියලා හිතුණා ගෝපිකාට කතා කරලා ඇවිල්ලා බලනකොට කවුද හිටියේ බුදුහාමුදුරුවෝ අනේ බවත් ගෞතමයාණන් වහන්සේ අපගේ අනුකම්පාවෙන් වැඩම කරලානේ සාදු නාද දිදී බලබලා හිටියා ස්වාමීනි මං කිව්වා මට තියෙන සම්පත් ඔබ වහන්සේ කියන ඔබ වහන්සේට නැති සම්පත් බුදුහාමුදුරුවෝ පැහැදිලි කළා ඔය සම්පත් නැති වෙනවා හැබැයි දමණය කරපු හිතක් වඩපු හිතක් අවදාවත් නැති වෙනවා රහත් භාවයට පත් හිමිදිරි උදෑසන වෙනකොට අර ගවයෝ ටිකයි අට්ටාල ටිකයි ඔක්කොම ගාගෙන ගියා මණී ගන්දරේ දුකයිද දුකක් නෑ රහතන් වහන්සේලා දෙදෙනාම රහත් භාවයට පත් වුණා රහත් භාවයට පත් වෙච්ච නිසා දුකක් වේදනාවක් සංතාපයක් කඳුලක් නැහැ පින්වත්නි මතක තියාගන්න මොන සම්පත තිබුණත් ඔය සම්පත් සියල්ලම අපිට යම්බඳ වෙලාවක සියල්ලම අහිමි වෙලා යන්න පුළුවන් හැබැයි අපි වඩපු හිත ගොඩනගාගත්ත සිටිවිලි අපි ළඟ තියෙන ධනාත්මක චින්තනයන් වඩපු භාවනාවන් ගොඩනගපු කුසල චිත්තයන් නැති වෙන්නේ ඒවා පවතිනවායි